ආයුබෝවන් ඔයාලා හැමෝටම අද දවසම එම්බ්‍රොයිඩර් අලුත් ඒවා තමයි පෙන්වන්නේ. මේ දැන් ගෙනත් තියෙන්නේ හෑන්ඩ්ලූම් එම්බ්‍රොයිඩර්. ඒ කියන්නේ අපේ ලංකාවේ හදන ෆුල් කොටන් හෑන්ඩ්ලූම් සාරි එකට එම්බ්‍රොයිඩර් කරපු ලොකු ස්ටොක් එකක් අද රෙඩි වෙලා තියෙනවා. ඒකේ මං ඩිසයින්ස් කීපයක් පෙන්නන්නම්. මේක මේ අපේ අලුත්ම ඩිසයින් එකක්. මේ මෙහෙම අලියෝ ටිකක් තමයි හෙඩ් පීස් එකට ඉන්නේ. ජැකට් එක මෙන්න මේ වගේ තමයි එන්නේ. මේක අත් දෙකට වගේ දාගන්න පුළුවන්. මං ඩිසයින්ස් කීපයක් පෙන්නන්නම්. ඔයගොල්ලන්ට මේ වගේ මොනවා හරි ඕන ඒවා තිබුණොත් අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඕඩර් එක දාගන්න. අපේ WhatsApp number එක 075 35 02 991. මේ හෑන්ඩ්ලූම් එම්බ්‍රොයිඩර් සාරි වල ඩිසයින් එක එන්නේ අත් දෙකටයි හෙඩ් පීස් එකටයි. අපේ අර සොෆ්ට් කොටන් එකේ පොටටත් එනවනේ. එතකොට මේකේ එන්නේ අත් දෙකටයි හෙඩ් පීස් එකටයි. මේක දකුණු පැත්තට පොට දාලා අඳින කට්ටියට අඳින්න පුළුවන් එකක්. මේ චූටි මල් ඩිසයින් එකක් එන්නේ. ඒක හරිම ලස්සනයි. මේ ඩිසයින් එක අපි අලුතෙන් කරපු එකක්. මේක තමයි ජැකට් එකට එන්නේ. මං ඩිසයින් කීපයක් පෙන්නන්නම්. මේකේ මෙහෙම තමයි හෙඩ් පීස් එක එන්නේ. මේකෙත් දකුණු උරහිසටයි වම් උරහිසටයි දෙකටම පොට දාන ඩිසයින්ස් රෙඩි වෙලා තියෙන්නේ. ෆොටෝස් දාන්නම්. එතකන් ඉවසීමෙන් බලන් ඉන්න. අලුත් ඩිසයින්ස් ටිකක් නිසා වීඩියෝ එකකින් පෙන්වන්න හිතුවේ ටිකක්. මේකේ මේ විදිහට තමයි එන්නේ. ජැකට් එකට මේ වගේ ඩිසයින් එකක් එනවා. අපේ මේ හෑන්ඩ්ලූම් ෆුල් කොටන් එම්බ්‍රොයිඩර් සාරි එකක් 6500ක් වෙනවා. මේකෙත් මෙහෙම කලර්ස් කීපයක්ම රෙඩි වෙලා තියෙනවා. මෙහෙම තියෙනවා. මේ මොනරගෙත් කලර්ස් කීපයක් රෙඩි වෙලා තියෙනවා මෙහෙම. තව අලුත් ඩිසයින් එකක් බලමු. මේක තමයි ජැකට් එකට එන්නේ. සමහර සාරි තියෙනවා දකුණු උරහිසට දාන්නත් පුළුවන්, වම් උරහිසට පොට දාන්නත් පුළුවන්. මේකේ හෙඩ් පීස් එක මේ වගේ තමයි එන්නේ. මේක හෑන්ඩ් එම්බ්‍රොයිඩර් සාරි එකක්. හෙඩ් පීස් එක මේ වගේ එන්නේ. ජැකට් එක මේ වගේ ස්ට්‍රයිප් ජැකට් එකට මේ වගේ තමයි අත. මේක මේ වගේ චූටි මල්. මේ වගේ ෆොටෝස් දාන්නම් මං එතකන් පොඩි වීඩියෝ ක්ලිප් එකක් ගෙනාවේ. මේ ගොඩාක් ඩිසයින්ස් තියෙනවා. මේකත් හෑන්ඩ් එම්බ්‍රොයිඩර් එකක්. මෙහෙම තමයි හෙඩ් පීස් එකේ. මේක දකුණට වමට දෙකටම අඳින්න පුළුවන්. අතේ ඩිසයින් එක මේ වගේ තමයි එන්නේ. මේකත් අලුත් ඩිසයින් එකක්. මේ වගේ ෆොටෝස් දාන්නම් තව ටිකකින්. එහෙනම් ඔයාලා ඕන සාරියක් තිබුණොත් අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඉක්මනටම ඕඩර් එක දාගන්න.